ආයිබෝවන්. ඔන්න අද මම හැදුවේ පාන් වලින් පොඩිමක්. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මේ තියෙන අපි ඒ රැට කන්න ගෙනාව පාන් වලින් ඉතුරු වෙච්ච පාන් පෙති දෙක තුනක්. බිත්තර දෙකයි කිරිපිටි වීදුරුවක් තමයි මේ හදාගෙන තියෙන්නේ. මුලින්ම මම භාජනයක් ලිපේ තියලා ඒකට සීනි මේස හැඳි දෙකක් දාලා එකකින් කැරමල් එකක් හදා ගන්නවා. හැඳ දාන්නේ නැතුව ඒක ඒ විදිහට තිබ්බම සීනි එක උණු වෙනවා. ඊළඟට පාන් ටික කෑලි කපාගෙන බ්ලෙන්ඩර් ජායකට එකතු කර ගන්නවා. ඊළඟට මම මේ කිරි වීදුරුව එකතු කරන්නේ. ඊළඟට මම මේකට සීනි මේස හැඳි තුනකුත් එකතු කර ගන්නවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. දැන් මම මේකට බිත්තර දෙකත් එකතු කර ගන්නවා. මේක හොඳට බ්ලෙන්ඩ් කර ගන්න ඕනේ. පාන් වල කෑලි ගතිය නැති වෙනකම්ම මේක හොඳට බ්ලෙන්ඩ් කර ගන්න ඕනේ. දැන් ඔන්න මගේ සීනි ටිකත් කැරමල් වෙලා. මේක මම මේ බෝල් එකට මේ විදිහට දා ගන්නවා. ඊළඟට හදාගත්ත මිශ්‍රණය මේකට උඩින් එකතු කරනවා. රයිස් කුකර් එකට වතුර ටිකක් දාලා ඒ ස්ටීමර් එක උඩින් තියලා පැය භාගයක් මේක මන් තැම්බෙන්න තිබ්බා. පැය භාගයකට විතර පස්සේ මේක දැන් ඔන්න හොඳට තැම්බිලා. දැන් මේක නිවෙන්න තියාගන්න ඕනි. මේක හොඳට නිවුණාට පස්සේ මම මේක ෆ්‍රිජ් එකේ පැය දෙකක් තියාගන්නවා. මේ තියෙන මම ෆ්‍රිජ් එකේ පැය දෙකක් තියලා අරගත්ත පුඩින් එක. දැන් මේක හදලා ඉවරයි. ඔයාලත් මේ වගේ හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.